එතකොට කොපහ හදන්නේ කොපහ හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේපය නිකල් හදනවා නිකල් හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේපය කොපහ වල හයිඩ්‍රොක්සයිඩ් එක මොන පාටද නිල් පාටයි නිකල් වල හයිඩ්‍රොක්සයිඩ් එක කොළ පාටයි හරි ඒ දෙක විතර හැදලා නෑ දිය වෙන එකක් නෑ හරි දැන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් හදේ කොපහ යටතේ CuOH twice CuOH twice නිල් පැති අවක්ෂේපය සාදයි වැඩිපුර වාෂ්පය හැම විදියට වෙයි වැඩිපුර වාෂ්පය හැම විදියට වෙයි NiOH twice අනිත් එක නිකල් පැත්තේ NiOH twice කොළපාට අවක්ෂේපය සාදයි වැඩිපුර වාෂ්පය හැම විදියට වෙයි හරිද ඊළඟට සාන්ද්‍රසිය සාන්ද්‍රසිය උපාදනවා CuCl4 2- නිකල් හදනවා NiCl4 2- මෙයා කහපාටයි මෙයා කහපාටයි අපිට පුළුවන් ක්ලෝරයිඩ් එක වගේ මේක කරන් දුන්නාට දෙන්න බයික කොපාට මේක කරන් නිකල් දන දෙක විතරක් නිකල් දන දෙක විතරක් DMD යවුවේ ඩයිමෙතිල් ග්ලයොක්සයිඩ් DMD යවුවේ රතු රතු රෝස පාට රෝස පාට රතු පාට ද්‍රාවණය කරනවා Ni DMD 6 times හරි කියන්නේ නිකල් දන දෙක පමණක් නිකල් දන දෙක පමණක් ඩයිමෙතිල් ග්ලයොක්සයිඩ් ඩයිමෙතිල් ග්ලයොක්සයිඩ් ඩයිමෙතිල් ග්ලයොක්සයිඩ් සමග සමග
ක්‍රෝසර තු ද්‍රාවණයක් ලබා දෙයි. ක්‍රෝසර තු ද්‍රාවණයක් ලබා දෙයි. ක්‍රෝසර තු ද්‍රාවණයක් ලබා දෙයි. හරිද? right. ඉලක්ක උච්චාරණය නිකල් දාන දෙකයි පොක්වා දාන දෙකයි වෙන් කරලා අඳුර ගන්න තියෙන වැඩි. හරි.